මං ගාව හිටියා මං දුරාලා. නෑ අපි කොහොමද පොඩි අය දාලා ඉන්නේ. අපි කියමු නේ. හරි හරි ගුරු කොයි? ආ නෝනා ඉන්නවනේ. වාඩි වෙන්න. කොහොමද අංකල්? අනේ මං ගාව ඉන්නම්. තනියෙන් ඉන්නව නේද ඔය? ඔව් මේ ඔව් අමාරුවෙන් යන්න සරමකොයි මේ සාලේ හොයලා දැම්මා. මේ පොඩ්ඩක් අතපය හෝදගන්න කියලා ලැබියා රත් වෙන්න ගිහිල්ලා. ප්‍රශ්නේ නේ? ප්‍රශ්නේ කියන්නේ අර පෑන් එක කවුරු අරන් කියන්නේ? ඈ? පෑන් එක කවුරු අරන් ගියා? මේ ඉබ්බෙක් නැද්ද මේකද? ඉබ්බෙක් නෑ ඉබ්බෙක් කියා දාන්නේ කෝච් එක අරන් ගියා. කුඩේ අරන් ගියා. ඉතින් ලොක් කරන්න බෑ ඔයාට? ලොක් කරන්න පුළුවන් ලොක් කරලා වැඩක් නෑ. උන් කඩලා යන්නේ කැයි. මේ මේගොල්ලෝ ඉතින් බේරෙනවා. නැත්නම් පොඩ්ඩක් යාර නෑර වෙච්ච ගමන් කඩලා යනවා. ඔය තියාගන්න බෑ. මම මේ කාමරේ කොහොම හරි බහින් එන්න කියලා හදන්නේ. එන්න. මේ අපේ තාත්තා. හැබැයි හ්ම්. අනේ වෙන උප හරි මං අරන් දෙන්න. වාඩි වෙන්න. අර මේ අරන් එන්නෙත් නෑ. වාඩි වෙන්න බං. ආවා අරබේ කියලා ළමෙක් ආවා. තව එක්කෙනෙක් දෙන්නෙක් ආවා. දෙන්නෙක් ආවා. මේ බඩු ටිකක් ගෙනල්ලා තියෙනවා මං. ඒ ටික දෙන්න ආවේ. පරිස්සම් කරගන්න. මොකක්ද දන්නවද? අර මං බලන්න නැති කරන්න. හ්ම්. ඒක තමයි මං කියන්නේ. නෑ දැන් මොකක්ද දන්නවද? ඕකේ දෙන්නේ තේ කොළ තියෙන්නේ. මේ මම දැන් ඒ ගෙනාපුවත් අර කඩගත්තා. හ්ම්. බඩුවක් මං නැති කරන්න නෑ කාටවත්. නෑ මං කියන්නේ පරිස්සම් කරගන්න කියන්නේ හොරුන්ගේ. ඒක තමයි වැඩේ වෙලා තියෙන්නේ. මේ මේ කොහොම මේ කාමරේ හොයාගන්න මේක මොනවා කරලත් බෑ යන ගමන් අපි කඩ අරගෙන යනවා. නෙමෙයි නෑ ඇත්තට වෙන කාමරයක් හොයාගන්න තැනක් නැද්ද? ඉන්න තියෙනවා එහා පැත්තේ. මං යන්න එන්න බෑ නේද නේද? එතෙන්ට? ඉතින් මේ නම් මේ දැක්ක යන්නේ බොහොම අමාරුයි. ඌ අප්පා මාර කරුණක් නෑ බලන්න. හරි මේ අද මං දැන් ඔයාලට ෆෝන් එකක් එහෙම ගෙනල්ලා තියෙන්නේ. කියනවද? අපි කියමු නෑ. දොර ඇරලා. හරි පොඩ්ඩක් සෝරි. එන්න සස්පෙන්ෂන් එක. හරිද? එතකොට පළතුරු දෙන්න කියලා කිව්වා ඔන්න පළතුරු දෙන්න අඹ, ගස් ලබු, කෙසෙල්, පැණි කොමඩු, දොඩම්, අසමෝදගම ෆ්‍රෙෂ් මිල්ක්, බිස්කට්, නෙස්ටමෝල් මේ ලුණු කුඩු එකක් දෙනවා මොකද දන්නවද? මේ ඔයාලට කඩල කව්පි එහෙම ටිකක් ගිහිල්ලා දෙන්න කියලා කිව්වා. කඩල? ලුණු කුඩු ගන්න නෑ මේ පෙට්ටියේ තියෙන. තියෙනවා. ආ කමක් නෑ. අපි ඔක්කොම අරන් ආවා. මේ කඩල. ආ. මුං ඇට. සීනි. තේ කොළ. නෙස්ටමෝල් මේ දෙක නම් අරන් යන්නේ මොකද දන්නවද? මේ මං කියන්නේ කරන්නේ නෑ. ආ දියන ආවයි. ඒක බය වෙන්නත් එපා. දැන් මේකට දෙනවා ඔයාලට රයිස් කුකර් එකක් පොඩි. ඕකට දාලා අංකල් තම්බ ගන්න පුළුවන් ඔයාට. ඒකයි ලුණු එහෙම ගෙනාවේ තම්බ ගන්න ලේසි වෙන්නේ. පොඩි රයිස් කුකර් එකක් ගෙනාවේ. ආ. අර තමයි පරිස්සම් කරගන්න ඕනේ. එතකොට කඩල කව්පි කඩල මුං එක පෙගෙන්න දැම්ම රෑට කඩල. මම ඒක දන්නවා. ඔයා දන්නවනේ වැඩි. ආ එන්න ඒක තියෙනවා. රයිස් කුකරේ දාන විදිය දන්නවනේ? ඔව්. කියලා දෙන්න මොකද? හරි ඔන්න ඒක. එතකොට මේක තියෙනවා මේ වතුර උණු කරන්න ජොග්ගුවක්. හරි. ඔයාලට උණු වතුර ටිකක් එහෙම බොන්න පුළුවන්. ෆෝන් එක. සිම් එකක්. සිම් එකකුත් ගෙනාවා. ඒක ඇක්ටිව් කරලාම මේක දාලා තියෙන්නේ. මාන් ඉතින් නෑ පාටෙන් විතර ඇඟවත් තේරෙන්නේ නෑ. පස්සේ අර අමාරුවෙන් අර ටික හොදලා පොඩ ඇඟ පොඩ හොදගන්න කියලා මම හැදුවේ. ආ ඒක හොඳයි. දැන් අද දැන් මේ වෙලාවේ අවුවක් තියෙනවා. ඔව් අර අතන්ට ගිහිල්ලා ඒ ළමයි උදව් කරනවා. කවුරු වුණත් අතේ දුරින් තියාගෙන ඉන්න, මොකද ඔයාට නින්ද ගියාන් පස්සේ ඇවිල්ලා වහලා නිදි එන්නේ. නිදි ඉන්නකොට වහලා නිදි එන්නේ. දොර වහනවද? ඔව් ඔව් ඔව්. ඔව් අද මං ඉතින් අත්තන් එහෙම ඉවරයි මාත් උත්සක නෑ. ඒ තරම් මං ටිකක් ඉන්නේ නෙමෙයි. ඔය අත මොනවා වෙලාද පිච්චිලා? කොහේ? අර අත අත. ඔව් පිච්චිලා. නෑ වාහනයක් ගෙනියලා. වාහනයක් ගෙනියලා. ඒකට මේ පරකඩු ගිහිල්ලා උඩුගම්පල ගිහලා මළගෙයක ගියා 10 විතර. මායි කට්ටියයි. මං එනකොට තනියෙන් වාහනේ අරගෙන ආවේ. එහෙම වංගුව වන්නකොට ස්පීඩ් කරලා ගියා එහෙම බෑ මොකද දවස් 13කට පස්සේ 100. අකුල මෙතනින් කැඩුනා මෙතනින් කැඩුනා අත් දෙකම කැඩුනා. ඔක්කොම මේ පිච්චිලා තියෙන්නේ. කන් එහෙම. ඔක්කොම එක මලයි කියලා. හරි ෆෝන් එකත් වැඩ. හරි. ආ මේකේ චාර්ජර් එක. ෆෝන් එකේ චාර්ජර් එක. අර බොක්ස් එකක් තියෙනවා. Nokia නේ. Nokia හොඳ ෆෝන් එකක්. මේ ඔගේ මං කියලා දෙන්නම්. විස්තර ටික. මගේ නම්බර් එක දාලා යන්න. එතකොට තව තියෙනවා. මේ සරංශයට ගේන්න කිව්වම මේ එක්කෙනෙක් කිව්වා. සරංශයට ගිහිල්ලා දෙන්න කියලා අර ඔයාලා ගොඩක් තියෙනවා කියපු හින්දා මම ඉතින් එක සරමක් ගෙනාවා. එතකොට ඉතුරු ඔය ඕකත් ඔය අලුත් සරමක්. මේ මෙතන තියෙන අලුත් සරමක්. එතකොට මේ මේකේ අතට කීයක් හරි දෙන එක වටිනවනේ එතකොට මොකක් හරි නේද? මේකත් තියාගන්න. දැන් ආයි අලුත් සෙරප්පු දෙකක් තියෙනවා. මේක නම් මේ සෙරෙප්පු දෙක අරන් ගිහලා දැන් දවස් පහක් වැඩි. අර අලෙබ්බේ ළමයා ගෙනාව මේ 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 ලයිස්න් සෙරෙප්පු දෙකක්. ඔතන මම පුටුවක් ගියදිමනේ ඔතෙන්ට ඇවිල්ලා දාගෙන ගිහිල්ලා බලන්නකෝ. මේ වටින එක. මේක තමයි ලොකුවටම වටින්නේ. අනේ ඔව් කියලා වැඩක් නෑ මගේ අත කරනවා වගේ ෆෑන් එක. මේ ෆෑන් එක අරන් යද්දි ඔයා කොහෙද හිටියේ? මම පොඩ්ඩක් ගියා මේ ගඟට. මට මතක වුණා ඉබ්බ දාලා යන්න. එනකොටත් අරගෙන ගිහිල්ලා. අපි කුඩුකාරයොත් ඇතිනේ. ඉන්න ඉන්න. හිටිය ඇතිනේ. මේ කඩා යන්නේ කොහෙ ගියද? මට පොඩ්ඩක් හම්බුණා මේ. කොහෙද ඇවිල්ලා ඉන්නේ කියලා ගහන්නේ. බාගෙන ඉඳ දැන්. නෑ නු යනවා. ෆෑන් එක පස්සෙන් කරන්නේ. ඔව්. නෑ ඒක එකයි ආයෙ මොනවද තියෙන්නේ? ආ බෙහෙත් සබන්. මේකේ නේ. ආ තියෙනවා. වතුර ඔක්කොම වතුර කොයිලා. දැන් ඉතින් ඒ බ්‍රෂ් රවුල කපන්න රේසර්. මේ ඔළුව කැක්කුමක් ආවොත් ගා ගන්න පුළුවන් මේවා. අයිඩෙක්ස් බම්. ඔව්. ඒක මම තියාගන්න. සබන්. තව රෙදි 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 හෝදන කුඩු. ආ. එතකොට රෙදි කට්ටියට දෙන්න ඕනේ නෑ රෙදි දුන්නාම නැති වෙනවනේ නේද? ගෙනල්ලා දෙන්නේ නෑනේ. හරි. කියලා වැඩක් නෑ නේ. එහෙම මනුස්සයෝ ඉන්නවා නේ. රෙදි හෝදන්න කියලා අරන් ගිහිල්ලා ගෙනල්ලා දීලා නෑ. හරිනේ ඔයා සෙට් කරලා පෙන්නන්න. ආ. මේ ක්‍රමයෙන් ඉන්න මිනිස්සු කැමති නෑ. ඔව් පිළිවෙලට ඉන්න හින්දා. ඒ මිනිස්සුන්ටත් ඕනේ ඒ මිනිස්සුන්ගේ මට්ටම ඒ ක්‍රමයට ඉන්න. ආ ඒක හරි. වතුර කියන්නේ කියලා දැන් නෑ මේ මට මේක තමයි ලොකුම පාඩුවක් තිබුණේ. දැන් කූල් එකේ හිටියේ ඇයි? නෑ ඉතින් හැම දෙයක්ම අඩුපාඩු වෙනකොට තියෙනවනේ. කාලා බීලා සැපේ ඉන්න ඕනේ. ඒක දැන් දුන්නානේ මං ෆෝන් එක. මොනවද දෙන්නන්නේ? ෆෝන් එක ඒ කියන්නේ මොන හරි එහෙම අඩුපාඩුවක් මොනවා හරි ඒවා තියෙනවා නම් එක්කෝ ඔය මේවා කැඩුනොත් බිඳුනොත් හරි මොනවා හරි මං එන්නම්. එහෙම ඕක කැඩෙන්න දෙන්නේ කාටවත් අල්ලන්නවත් දෙන්නේ නෑ මං. මට කෝල් කරන්න මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඔය ෆෝන් එකේ. තනි පාවිච්චි කරන හැම දෙයක්ම මම. නම්බරේ දීලාද තියෙන්නේ? ඔව්. මේක දෙන්න. ඒ හවුල ගන්න මා ගාව නෑ. අද චාර්ජ් එකට ගහන්න පැය 6ක් විතර. ආ. කට්ටිය ගොඩක් රටේ ඉඳලා ලංකාවේ ඉඳලා ඔයාට ආදරේ කට්ටිය මේ කතා කරා. ඔව්. ඔව් දන්නවනේ ඔයාට දැන් කෝල් එකක් ගන්න ඔයාට කතා කරන්න එහෙම අවශ්‍යතාවයක් තිබුණානේ. ඒ කට්ටිය. ඒ හින්දා ඔව් ඒ හින්දා තමයි ෆෝන් එකකුත් මං කල්පනා කරලා ගෙනල්ලා දුන්නේ. මං දාලා කිව්වා කැමති දෙයක් එයාට අවශ්‍ය දේවල් ගිහිල්ලා දෙන්න කියලා. ඉතින් දැන් මං ඒවා මේවා කරලා තමා මේ හැමදේම ගෙනාවේ. ඊට අමතරව ඒ සල්ලි වලින් මේ ඉතුරු සල්ලි තියෙනවා. ඒ ටික ඔයාට අතට දෙනවා මං. ඔව් මම ඕක ඉස්පිරිතාලේ ගෙනින් තමයි ඒක තියාගන්නේ. හ්ම්. මම දෙයක් කරන්නේ නෑ මං. හ්ම්. මේක ගණන් කරන්නකො. ගණන් කළාම ගන්න. ඒක සූම් කරන්න. කීයක් තියෙනවද? 15,000. සතුටුද ඉතින් දැන්? සතුටු කියන්නේ බඩු කියන්න දැන් දන්න. ඇත්තටම මට සල්ලි තිබුණේ නෑ බොරු කියන්න ඕන. ඈ? මට සල්ලි තිබුණේ නෑ. අද මම කෙනෙකුට කිව්වා පුළුවන් මට හොයලා දෙන්න කියලා. ඈ. සල්ලි පරිස්සම් කරගන්න කියන්නේ ගෙන්න ගන්නත් එපා. මං දොරටු කරලා ගිහිල්ලා පොඩ්ඩක් ඇඟපත හොදගෙන ඇල්ල මේ ටික අහුන මේ දෙක විතර ගෙනියන්නේ. ඔව්. අනික ඔක්කොම පෙට්ටි වල දාලා වහනවා. නැත්තම් අත පොඩ්ඩ බැන්නකොට හරි යනවා. මේක එහෙම සස්පෙන්ෂන් එක වටිනවා ගොඩක්. ඔව් මං දන්නවා. පරිස්සම් ඔයා දන්නවනේ. කප් එකකුත් තියෙනවා. මේ තේ බොණ්ඩ එක මග් එක. මග් එක. ආ මේ ෆ්‍රී හම්බ. ඒකට ෆ්‍රී හම්බුණා. මේක මේ මමත් අම්මට මේ කිරි අම්මට ගිහින් දුන්න එකක් මේ ඒ වුණාට ඕක හම්බුණා. මේ අලුත් මේ එක මේ. ආ. හොඳයිනේ ඒකේ හදාගෙන බියෝ එකනේ. හ්ම්. ආ. මේක මේක අණ්ඩ කැඩිලා මේක තමයි පාවිච්චි කළේ. ඔව්. ඔව්. දැන් හරි ලස්සන එකක් තියෙනවා. ඔව් මේ මං ගෙනල්ලා දුන්නේ. එකක් අරන් ආවා. ආ. ආ සරම හෝදලා ගෙනල්ලා. ආ ඒ කවුද? අර එයා තමයි මට අඩුපාඩු වගේ. මං ගෙනල්ලා ගිහින්. ආ හා හා. ඔය රෑට තනියෙන් ඉන්නේ නෑ තමයි. ආ එහෙමද? ඔව්. ඔය පියනවා කැමරි ගේනවා පෙනම් ආ ඒ චුට්ටක් ඒ. ආ සීයා සීයා ගාවට පොඩ්ඩක් යන්න සීයා ආස ඇතිනේ. ළමයි නේද? මං ගාව හිටියා මුණුපුරාලා. මුණුපුරාලා එක්කෙනයි මුණුපුරාලා දෙන්නේ නෑ. නෑ. අවුලක් නෑ කවුරු වුණත්. නෑ අපි කොහොමද පොඩි අය සාදේ ඉන්නේ. ඔයා මාමා අපි මේ පිට කට්ටිය කියන නෑ ඔයාගේ පුතා කෙනෙක් කියලා හිතන්න ඔයාලගේ මුණුපුරු කියලා හිතන්න හරි. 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 දැන් සීයා සීයා කවුද ඒ? පුතා. චූටි පුතා. ආයේ මහත්තයා මහත්තයා කියන්න එපා හරි. නෑ නෑ ඇයි? එහෙනම් මේ අපි යන්නන්නේ ඈ මේ ටික මේ අහුරලා දෙලා අපි යමු නේ. මං මං ගිහිල්ලා අහුර ගන්න. මං දැන් ගිහිල්ලා පොඩ්ඩක් අත හොදලා මේ අර දෙක අර ගන්නවා ඒ ටික මෙහෙන් ඉඳලා ගන්න ඕන. නැත්තම් ඒකත් අර ඔව් ඔව් ඒක තමයි. මේ ආපැත්ත ගෙනින් ඉන්න කඩਿੱත් ටිකනේ පහක් තියෙනවා. මොනවද? කලියන් තුනක් දෙන එකක් උස්සගෙන යනවා. ඒකයි කරන්නේ. ඔව් නේ. හරි. එහෙනම් මේ යන ගමන් මං නිදි නම් ඔළුව දාන තියෙන එක කතා කරන අරගත්ත ගියා. ඔව් ඒක තමයි. ඒකයි කරන්නේ.. දොර වහගෙන ඉන්න ඉන්න වෙලාවට. දැන් දැන් එක තියෙනවනේ. ආ. අන්තිමට දොර වහගෙන ඉඳයි. හැබැයි දැන් අර වෙන තැනක් අර තියෙනවා කිව්වේ ඒ තැනක් ඒ තැන පොඩ්ඩක් බලලා මට කියන්නකෝ. කොහොම හරි ඒක ගන්න ඕනේ. අපි ගමු එහෙම. මේ එතකොට මොනවා හරි අඩුපාඩුවක් මොකක් හරි දෙයක් තියෙනවා නම් කාටවත් කතා කරන්න බැරි මට කතා කරන්න. ඉස්පිරිතාලෙට එහෙම යන්න ඕන නම් ඒත් කතා කරන්න. හරි. එතකොට මම මොකක් හරි කෑම එහෙම ගන්න. එතකොට කෑම ගන්න තැනක් තියෙනවද? කෑම ගන්න මං අර කෙරුවේ හට්ටකින්. මේ උදේ ගෙන ආපු කෑම එක බොරු කියන්නේ නෑ. ඈ දවල්ට කන්න වහලා තිබ්බා. අයියෝ. ඇයි උදේට උදේට මේ ඔයා මෙහෙම දෙයක් අපි කරොත් මේ ඒ එතෙන්ට කෑම වලට සල්ලි බැන්දොත් තුන් වේල ගන්න පුළුවන්ද? ඒක මෙහෙමයි නොගන්න දවස් කරදර වෙන්න එපා නේ. මේ දැන් ඔය දෙන්න ඔය මට රෝල් වෙන්න පුළුවන්. මෙහෙමයි අර එතකොට අර ඉස්පිරිතාලේ අර එහෙම ඉන්න දවස් වලට කෑම ගන්න නෑනේ. එතකොට ඒක පාඩු. නෑ එහෙම ගෙනත් ගන්න ඕනේ නෑ. ආ. ගන්න හරි. ඈ එහෙනම් අපි යන්. ආ සාදු කියන්නේ. සරණයි පතින්නයි පිටයි. සාදු කියන්නේ. සාදු. සාදු. එහෙනම් අපි ගිහිල්ලා එන්න. හොඳයි. සරණයි ඈ. හරි. 100ට සාදු කිව්වද?.